Welcome Anju and Saji. අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. Hi guys, ඉතින් කොහොමද ඔයගොල්ලන්ට අද අපි අරන් එන්නේ Negombo වල food scanner වීඩියෝ එකක්. ඉතින් අද අපි මුලින්ම උදේට breakfast එක ගන්න ගියේ ෂා restaurant එකට Negombo වල තියෙන ඉතින් අපි උදේ මෙතනින් breakfast එක ගමු කියලා තමයි ගියේ. හැබැයි ඉතින් මෙතන එක items තිබුණා. විශේෂයෙන්ම breakfast එක නිසා උදේට rice and curries, ඊට පස්සේ noodles, pasta, ඒ වගේම toast ඔය වගේ දේවල් තිබුණා ගොඩක්. ඉතින් තව milk rice වලට මේ පේන්නේ. ඉතින් ඒ වගේ bread වර්ග, bun වර්ග, pastries හැම දෙයක්ම තිබුණා. ඉතින් අපි එක order කරගත්තා. especially මෙතන තියෙනවා මේ burgers වර්ග. ඒ වගේ prices ගොඩක් ගණන් නැහැ. ගොඩක් වැඩි නැහැ සාමාන්‍යයෙන්. ඉතින් ඔයගොල්ලන්ට පේනවනේ normal prices තමයි තියෙන්නේ. ඉතින් එක items ගොඩක් තියෙනවා. ඔයගොල්ලන්ට try කරලා බලන්න පුළුවන්. ඉතින් අපිත් rice and curries ඒ වගේම fruit juice එතකොට ඊට අමතරව noodles ඒ වගේ ඒවා තමයි order කරලා ගත්තේ. ඉතින් අපි ඒ orders ටික දාලා ඒ ටික හම්බ වෙනකන් ටික save කරනකන් මෙතෙන්ට ගියා. ඉතින් හිටියේ අතරතුරේ ටිකක් තව මොනවද item තියෙන්නේ කියලා ඔයගොල්ලන්ට මේ උඩ cakes වර්ග ඊට අමතරව biscuit වර්ග ඒවත් ගොඩක් bakery items මෙතන තියෙනවා. ඉතින් ඊට අමතරව මේ ඔයගොල්ලන්ට පේන cake items තියෙනවා. ඊට අමතරව දැන් මේ උදේ අපි order කරපු rice and curry තමයි මේ ඇවිත් තියෙන්නේ. ඉතින් ඒක chicken sambal dal curry ඒවත් එක තමයි arrange කරලා තිබුණේ. ඊට අමතරව මම ගත්තේ noodles එකක්. ඒකට egg එකක් හම්බුනා. ඊට අමතරව අපිට chicken curry එකක් අපි order කරලා වෙනම ගත්තා. ඒකට වෙනම prices add වුණා. ඉතින් අපි එක රස බල තමයි මේ ඉන්නේ. සමහර වෙලාවට ඉතින් සමහර දේවල් එච්චරම සෙට් වෙන්නේ නැති ටයිම්ස් තියෙනවා. ඉතින් මට ඒ වෙලාවේ උදේ වෙලාවේ ඉතින් මල්ලි ඔන්න කන්නේ නැති එග් අනම්මනම් තිබිලා ඒවා ඉතින් ඔන්න අපිට දුන්නා. ඉතින් ඊට අමතරව මෙන්න බන් වර්ග නම් ඇත්තටම ඒ වගේ prices වලට ගොඩක්ම හොඳයි. ඊට අමතරව අපි order කරලා ගත්ත juice එකක්. ඒක නම් ස්පෙෂල් මාළි තමයි order කරලා ගත්තේ. ඉතින් ඒකත් prices නම් මට දැන් මතක නැහැ. නමුත් ගොඩක් ලොකු price එකක් නැති වුණාට ඒක හරියම රසට තිබුණා. ඉතින් ඊට පස්සේ අපි දවල්ට ලන්ච් එකට ගියේ මෙන්න මේ හොටෙල් එකට. මේක බීච් එක ළඟ තමයි තියෙන්නේ. හරිම ලස්සනයි view එක. ඉතින් අපි මේක කලින් select කරලා ගියප එකක් නෙමෙයි. නමුත් අපි මේ බීච් side එකේ Negombo වල යනකොට තමයි අපි මේ හොටෙල් එක දැක්කේ. ඊට පස්සේ view එකත් එක්ක මේ එළියෙන් මෙතනට entrance එකත් එක්ක දකින්නකොට ඒ තියෙන view එක හින්දා තමයි අපි මෙතන select කරගත්තේ. නැත්නම් කලින් අපි මෙතන select කරලාව නෙවෙයි. ඉතින් especially දා බබාගේ Negombo වල යාගේ hospital එකේ නාරක hospital එකේ යාගේ test වගේක් කරගන්න තිබුණා. ඉතින් ඒක කරගන්නත් එක තමයි ගියේ. ඉතින් එතෙන්ට අපිට time එක තියෙන නිසා අපිට ටිකක් වෙලා ඉන්න ඕන වුණා. ඒ නිසා නිදහසේ ඉන්න ඕන තැනක් නිසා තමයි අපි ගොඩක් මෙතන select කරගෙන මෙතෙන්ට ආවේ. අතට මෙතන හරිම ලස්සන තැනක්. ඉතින් ඔයගොල්ලෝ මෙතන search කරලා ආවිලා බලන්න. මේක beach side එකේ තියෙන Negombo වල town එකත් එක්කම. ඉතින් හරිම හොඳයි. ඒ වගේම මෙතන menu එක අපිට දුන්නා. ඉතින් ඒක prices සාමාන්‍යයෙන් වලට පේනවනේ. prices උත් ඉතින් තියෙනවා. ගොඩාක් ලොකු prices නෙමෙයි. නමුත් ඉතින් සාමාන්‍යයෙන් මේකේ prices ඔක්කොම එකතු වෙනකොට ඉතින් ලොකු ගණක් එනවා. හැබැයි මෙතන ෆෝල් එක තියෙනවා. ඉතින් ඒවා ගැන අපි පිටරම එදා ටච් කරේ නැහැ. මොකද ඉතින් අපි මෙතන මේ පොඩි ටයිම් එකක් ස්පෙන්ඩ් කරන්න යාවේ නිසා. ඉතින් ඒ අතරතුර පොඩක් මට නම් බබත් එක්ක ඒ පැත්තට යන්න බෑ. මොකද එයා තම චූටි දවස් ගානක බබෙක්. අපිට මේ ටයිම් එක ගෙවා ගන්න ඕන නිසා මෙතෙන්ට ආවේ. ඉතින් මල්ලි හස්බන්ඩ් ඒගොල්ලෝ චුටක් ගියා මේ පැත්තට. ඉතින් එහා පැත්තේ කෙලින්ම බීච් සයිඩ් එක තියෙන්නේ. ඉතින් මම හිතන්නේ මේ හොටෙල් එකට අපි prices ඇහුවා. සාමාන්‍යයෙන් ඇවිල්ලා මේකේ one night එකකට වගේ double room එකක් මට මතක විදියට 19000ක් වගේ ගානක් තමයි කිව්ව. මට හරියට මේක මතක නැහැ. මේ තියෙන්නේ එතන view එක. ඉතින් හරිම ලස්සන මේ ඔයාලට පේන එතන හොටෙල් එක. මේක hi guys කොහමද? ඉතින් අද අපි ඇවිල්ලා තියෙනවා ඉතින් මේ මාළි ටිකක් කතා කරනවා. bacon beef
හෝටල් එකට තමයි ඇවිල්ලා තියෙන්නේ. අපි කැම ටිකක් ඕඩර් කරලා තියෙන්නේ. ඉතින් පොඩි විසිට් එකක් දාන්න ආව ලොකේෂන් එක. ලොකේෂන් එක නම් මාර ලස්සනයි. බීච් එකට ඉන්ටර් තියෙන්නේ. අර පැත්තේ මාර ලස්සන view එකක් තියෙනවා. මේ chill එකේ ඇවිල්ලා ඉඳලා කාලා දීලා යන්න පුළුවන් තැන. අපි ඕඩර් කරලා තියෙන්නේ කැම. ලොකේෂන් එක වගේම කැමත් රසයිද කියලා බලමු. එහෙනම් අපි ගිහිල්ලා. එහෙනම් guys අපි යමු මොනවාරි කාලා බලන්න. සෝ ඉතින් අපි මෙතනදී ඩ්‍රින්ක්ස් වලට නම් කෝක් තමයි ගත්තේ. මම නම් බොන්නේ නැහැ. වැඩි මම අවශ්‍ය නැහැ. ඉතින් මමයි අම්මයි ගොඩක් මාස හොට් ඩ්‍රින්ක්ස් මොනවාරි ගන්න. ඉතින් අපි නෙස්කැෆේ තමයි ගත්තේ. ඉතින් මේක සර්ව් කරන විදිය තමයි උගලන්ට පේන්නේ. මේ තියෙන්නේ මගේ නෙස්කැෆේ එක. ඉතින් ඒක මේ අරේන්ජ් කරගන්න විදිය තමයි මේ තියෙන්නේ. ඊට අමතරව අපි ඕඩර් කරා පොඩි පොඩි දේවල් කීපයක්. ඉතින් ඒකෙදී මේ තියෙන ෆ්‍රයිඩ් වෙජිටබල් එකක්. ඊට අමතරව කටල් ෆිෂ් එකක් අපි ඕඩර් කරා. ඊට අමතරව සෑන්ඩ්විච් ඕඩර් කරා. කටල් ෆිෂ් නම් ඇත්තටම කිරිදෙන අම්මා කෙනෙකුට නම් හොඳ නැහැ ඇත්තටම කන්න. ඉතින් ඔය විදිහට තමයි අපි එදා දවසක කැම ටික ඕඩර් කරලා ගත්තේ. ඉතින් ඕගොල්ලන්ටත් අපි මෙතන ලොකේෂන් එක මුල් වීඩියෝ එකේ තියෙනවා. ඉතින් එතන හෝටල් එක මොකක්ද කියලා සර්ච් කරලා බලලා කැමති නම් ඒ තැන් වලට යන්න. ඉතින් ප්‍රයිසස් ගැන අපි වීඩියෝ එකේ නම් ලොකුවට ගෙන දාන්න නැහැ. නමුත් ඉතින් දවසකට ඕගොල්ලන්ට ගිහිල්ලා මේ බීච් සයිඩ් එකත් එක්ක එන්ජොයි කරලා එන්න පුළුවන්.